මිස් මේ බලන්න මගේ ස්කින් එක දැන්. මගේ ස්කින් එකේ තිබුණ පිම්පල්ස් මාක්ස් සම්පූර්ණයෙන්ම නැති වෙලා තියෙනවා. ඇත්තටම මිස්ට ගොඩක් පිං. මිස් නිසා තමයි අපි මේ විදියට ලස්සනට ඉන්නේ. ඉතින් මේ ක්ලයන්ට් මීට අවුරුදු මං හිතුවේ අවුරුද්දකට වැඩි කාලයක් අපේ නිෂ්පාදන එක්ක ඉන්නවා. එතකොට මගේ ළඟට එනකොට අපි නිෂ්පාදන පාවිච්චි කරන්න කලින් මේ තියෙන්නේ එයාගේ ස්කින් එක. එතකොට මේ තියෙන්නේ දැන් එයාගේ ස්කින් එක. එතකොට මේ රිසල්ට් මම ඉල්ලලා නෙමෙයි මට එව්වේ. ඇත්තටම එයාම තමයි මේ ෆොටෝස් දෙකම මට එව්වේ. මම මෙතන ස්ක්‍රීන් ෂොට් එකකුත් දාන්නම්. මිස් මේ බලන්න දැන් මගේ ස්කින් එක කියලා. ඉතින් මේ තමයි විශ්වාසය. අනිවාර්යෙන් අපේ නිෂ්පාදන විශ්වාසයෙන් ඔයාගේ ස්කින් ටයිප් එකට ගැලපෙන ප්‍රොඩක්ට් අරගෙන පාවිච්චි කරනවා නම් මෙන්න මේ වගේ ලස්සන රිසල්ට් එකක්. ඔයාගේ ස්කින් එක මෙන්න මේ වගේ ලස්සන කරගන්න අනිවාර්යෙන්ම පුළුවන්. මොකද අපේ නිෂ්පාදනවල බ්ලීචින්, රසදිය, මර්කරි කියන කිසිම දෙයක් අන්තර්ගත වෙන්නේ නෑ. එතකොට මේ හැම නිෂ්පාදනයක්ම මගේ අතින්ම තමයි හැදෙන්නේ. සහ මේ හැම නිෂ්පාදනයක්ම ඔයාලට දෙන්නේ ඔයාලගේ ස්කින් ටයිප් එක, ස්කින් එකේ තියෙන ප්‍රශ්න, මේ හැම දෙයක්ම මම කතා කරලා ඔයාටම ගැලපෙන ස්කින් කෙයාර් රුටීන් එකක් හදලා දීලා තමයි මේ ප්‍රොඩක්ට් රෙකමන්ඩ් කරන්නේ. එතකොට ඔයාට විශේෂයෙන් ඔයාගේම සමට ඔයාගේ සම හඳුනගෙන ඔයාගේ සමේ තියෙන අඩුපාඩු වලට ඔයාලා ප්‍රොඩක්ට් පාවිච්චි කරනකොට අනිවාර්යෙන් ඔයාලට මේ වගේ ස්කින් එකට හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. ඉතින් ඉවසීමෙන් අපේ නිෂ්පාදන එක්ක පාවිච්චි කරන්න පුළුවන් නම් අපේ නිෂ්පාදන දවසින් දෙකෙන් සතියෙන් පාවිච්චි කරලා ස්කින් එක සුදුම සුදු කරගන්න බෑ. ස්කින් එකේ තියෙන ලප කැලි නැති කරගන්න බෑ. හැබැයි මාසයක් ඔයා ඉවසීමෙන් පාවිච්චි කරනවා නම් ලස්සන වෙනසක් ඔයාලට මේ වගේ ස්කින් එකේ බලාපොරොත්තු වෙන්න පුළුවන්. අනිවාර්යෙන් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ඔයාගෙත් ස්කින් එකේ මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ස්කින් ටයිප් එකත් එක්ක ස්කින් එකේ ෆොටෝ එකක් දාලා ඔයාට ගැලපෙන ප්‍රොඩක්ට් අරගෙන පාවිච්චි කරන්න. ප්‍රොඩක්ට් ගොඩක් අය අහනවා මිස් පාවිච්චකරලා නතර කරාම ස්කින් එක තිබුණට වඩා ඩැමේජ් වෙනවද නැත්නම් මේ කලර් එක යාවිද කියලා. මෙහෙමයි අපි ඕනම දෙයක් පාවිච්චි කරනකම් විතරයි අපේ ස්කින් එකේ කලර් එක තියාගන්න පුළුවන්. එතකොට විශේෂයෙන් මං කියන්නේ ප්‍රොඩක්ට් එක නතර කරාට පස්සේ ස්කින් එක තිබුණටත් වඩා පිම්පල්ස් වැඩි වෙලා එහෙම කිසිම දෙයක් වෙන්නේ නෑ. හැබැයි මාස දෙක තුනක් යනකොට පොඩ පොඩ මෙලනින් වර්ධනය වෙලා ස්කින් එකේ කලර් එක අඩු වෙන්න පුළුවන්. අර ඔයාලගේ ස්කින් එකේ නැති වෙච්ච පිග්මන්ටේෂන්, සන්බර්න්, කුරුලෑ, ලප කැලි මේවා ඇති වෙන්නේ නෑ. ස්කින් එකේ කලර් එක පොඩ පොඩ අඩු වෙන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය කලර් එක ආවම ප්‍රොඩක්ට් මේන්ටේන් කරන් යන්න පුළුවන්. ලස්සනම ලස්සන කලර් එකක් එන්නේ හරිම රන්වන් පාට ස්වභාවික කලර් එකක් එන්නේ හරිම ලස්සනයි කලර් එක. ඉතින් අපේ Facebook page එකට WhatsApp එකට මැසේජ් එකක් දාලා බලන්න. පාවිච්චි කරලා තියෙන අයගේ රිසල්ට් එයාලගේම කටහඬින් අපිට එපු වොයිස් මැසේජ් තියෙනවා. ඉතින් විශ්වාසයෙන් ඔයාලට දෙන නිෂ්පාදන පෙළක් පාවිච්චි කරලා බලන්න ලස්සනම ලස්සන රිසල්ට් එකක් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ස්කින් එකට කිසිම ඩැමේජ් එකක් වෙන්නේ නැතුව නිවැරදිව සුදු වෙන්න ඕන නම් ලඩු සීක්‍රට් අපේ නිෂ්පාදන එක්ක එකපාරක් එකතු වෙලා බලන්න. ඉතින් වැඩිදුර විස්තර හැමදාමත් වගේ මේ දාලා තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඔයාලට ලබා ගන්න පුළුවන්..